හොඳයි. අයිබෝන් දුවල පුතාලා හැමෝටම හොඳයි. හැමෝම හොඳින් ඉන්නව නේද? හැමෝම හොඳයි පුතාලා. හොඳයි පුතාලා. හරි. හොඳයි. එතකොට අපි දුවල පුතාලට මතකද අපි දැන් ගිය සතියේ කතා කරා ප්‍රධාන වශයෙන්ම මොනවද? ගොනු සහ ගොනු බහලුම් ගැන තමයි. ඔව් ගොනු සහ ගොනු බහලුම් පිළිබඳව තමයි අපි කතා කරමින් ඉන්නේ. ඔව්. එතකොට දුවල පුතාලට අපි ගිය සතියේ ගොනු පිළිබඳව කතා කරා. ඊට පස්සේ ගොනු බහලුම් පිළිබඳව තාම කතා කරේ නැහැ නේද? හරි. එතකොට හොඳයි. දැන් දුවල පුතාලාට ගොනුවක් කියන එක පැහැදිලිද ගිය සතියේ මම කිව්වා. මම right? හොඳයි. අපි ගොනුවක් කියන එක මම නැවත චුට්ටක් ආයෙ මතක් කරන්නම්. හරි. එතකොට ගොනුවක් කියන්නේ මොකක්ද? අපි මොනවා හරි දෙයක් දැන් පරිගණකයේ ගබඩා කරනවා නේද? අපි පරිගණකයේ ගබඩා කරන්න පුළුවන් කියවනේ. ගොඩක් දේවල් මොනවද? රූප සටහන් වෙන්න පුළුවන්, වීඩියෝ වෙන්න පුළුවන්, ලිපි ලේඛනයක් වෙන්න පුළුවන්, හඬ වගේ. ඔව්. ඡායාරූප. ඔව්. ඔව් පුතේ. රූප සටහන්. ඔව්. හරි. ඉතින් දුවල පුතාලා ඕනකටත් වඩා දන්නවා හොඳින් ගබඩා කරන්න පුළුවන් දේවල්. මේ ඔක්කොම පුතේ ගබඩා කරනකොට අපි ඒ ගබඩා කරන ඒවාට පොදු නමක් අපි හඳුන්වනවා. ඒක තමයි මොකද්ද? ගොනුව. එහෙම නැත්නම් ෆයිල් එක. right? එතකොට අපි ෆයිල් එක කියන එක. එතකොට ඒ අපි පරිගණකයේ ඔය කියන දැන් දුවල පුතාලා කිව්වනේ එක එක ආකාරයේ දත්තයන්, ඒ කියන්නේ ගබඩා කරන්න පුළුවන් ආකාරයන්. එතකොට මේ ගබඩා කරන්න පුළුවන් ආකාරයන් අපි පරිගණකය තුල ගබඩා කරාම අපි මේකට නිකන් පොදු නමක් කතා කරනවා. පොදු නමකින් තමයි කියන්නේ. මොකක්ද ඒකට කියන්නේ? ෆයිල් එකක් කියලා. එහෙම නැත්නම් ගොනුවක් කියන එක. right? ගොනුවක් කියන එක. හරි. එතකොට ඔන්නෝක පරිගණකය තුල ගබඩා කරන්න පුළුවන් මොන හරි දත්තයක් අපි ගබඩා කරන ඒකකය. එහෙම නැත්නම් ගබඩා කරන පොදු නම අපි මොකද්ද? ගොනුවක් හැටියට හඳුන්වනවා. right? එතකොට ඕනම එකකට අපි කියනවා ෆයිල් එකක් කියලා. මගේ ෆයිල් එක නැති වෙලානේ කියලා කියනවා. ඒ ෆයිල් එක මම කොහෙද සේව් කරේ කියන මතක නැහැනේ මට. ওই වගේ දේවල් කියනවනේ. ඒ කියන්නේ මොකක්ද අර? අපි පොදු නමින් තමයි කතා කරන්නේ ගොනුවක් කියලා. හැබැයි පුතේ මේ ගොනුවක් අපිට අර දැන් ඡායාරූපයක් අපි ගබඩා කරොත් ඒක ඡායාරූප ගොනුවක්. හරි. එතකොට අපි වීඩියෝ එකක් ගබඩා කරොත් එහෙනම් වීඩියෝ ගොනුවක්. ලිපි ලේඛනයක් ගබඩා කරොත් ලිපි ලේඛන ගොනුවක්. ඔන්න ඔය වගේ ගොනු වර්ග තියෙනවා. right? ඒ වර්ග වලින් තමයි. නමුත් මේ පොදු නම ගොනුව. දැන් ලිපි ලේඛන ගොනුව. එතකොට ඡායාරූප ගොනුව, වීඩියෝ ගොනුව. right? ඔය බලන්න හැම එකෙම ගොනුව කියන එක තියෙනවනේ. ඒ කියන්නේ ගොනුව කියන එක පොදු නම. ෆයිල් එකක් කියලා අපි කියනවා. නමුත් අර විවිධ වර්ගයේ ගොනු තියෙනවා කියන එක දුවල පුතාලා මතක තියාගන්න ඕන. හරි? එතකොට මෙන්න මේ ගොනු අපිට පරිගණකයේ තුල අපි හඳුනා ගන්නවා මොකද්ද? ගොනු නාමය. ඒ කියන්නේ ගොනුවට අපි නමක් දෙනවා. අපේ නම දෙන්න පුළුවන්. තව දිනයක් වගේ දාලා මොන හරි දෙයක් දෙන්න පුළුවන්. සමහරට මොන හරි කේතයක් වගේ එකක් දෙන්න පුළුවන්. නැත්තම් අපිට හිතෙන ඒ වෙලාවට මතක් වෙන මොන හරි දෙයක් ටයිප් කරලා අපිට නමක් දෙන්න පුළුවන්. හරි? එතකොට මේ නමින් අපි මොකද කරන්නේ? Excuse me sir. ඔව් පුතේ. සර් මොනවා හරි ලියන්න දුන්නද සර්? මම දැන් ජොයින් වුනේ සර්. කලින් ජොයින් වෙන්න ඕන පුතේ 7:25 වෙනකොට ජොයින් වෙන්න ඕන. right? ලියන්න තාම දුන්නේ අපි. right? හැමෝම එතකොට 7:25 වෙනකොට ජොයින් වෙන්න ඒක වඩා හොඳයි. right? එතකොට කරදරයක් නැහැ කාටවත්. ඔන්න ජොයින් වුණා. අපිට එතකොට මුලින්දම පටන්ගෙන යන්න පුළුවන්. හරි? හරි. එතකොට තාම මොනවද දුන්නේ නැහැ පුතේ. එතකොට මෙන්න මේ ගොනුව. හරි? එතකොට අපි පරිගණකයේ මෙන්න මේක ගබඩා කරලා තියෙනකොට අපි ගබඩා කරලා තියෙන තැනින් අර නමෙන් තමයි ගොනුව හඳුනාගන්නේ. මෙන්න නම තියෙනවා. right? මම ගබඩා කරපු ගොනුවේ නම කියලා අපිට මේ ගොනුව බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට ගොනුව සොයා ගැනීමේ හැකියාවක් තියෙනවා. ගොනුව සොයන්න පුළුවන් අපිට පරිගණකයේ කොතනද අපි ගබඩා කරලා කියලා දන්නේ නැත්නම් අපිට ගොනුව සොයා ගන්න පුළුවන්. එතකොට මේකට ගොනු නාමය භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් අර ගොනු දිගුව කියන එක භාවිතා කරන්න පුළුවන්. හරි. එතකොට ගොනුව ගත්තාම ගොනුවක දැන් මම මේක තව චුට්ටක් දුල්පතාලට මේ හොඳට පැහැදිලි වෙන්න විස්තර කරන්නේ. හරි. එතකොට අපි ගොනුවක්
මේක අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. ගොනුවක් කොටස් දෙකයි. මොනවද මේ ගොනුවේ කොටස් දෙක? එකක් ගොනුවේ නම ගොනුවේ නම ගොනුවේ දිගුව. ගොනු නාමය. එහෙම නැත්නම් ගොනුවේ නාම. ගොනු නාමය කියලාත් කියනවා. අනිත් එක මොකද්ද? ගොනුවේ දිගුව. ගොනුවේ දිගුව. දිගුව. right? දිගුව. ගොඩුවේ දිගුව. හරි? එතකොට පුතේ ගොනුවේ නමෙන් තමයි අපි ගොඩුව ගොඩක් වෙලාවට හඳුනාගන්නේ. ගොනුව හඳුනාගන්න අපිට තියෙන හොඳම ක්‍රමය තමයි අපි ගොනුවේ නම දිහා බලලා මෙන්න මම සේව් කරපු එක. මෙන්න මම ගබඩා කරපු එක කියලා හොයාගන්න පුළුවන්. හරි? එතකොට ගොනුවේ දිගුව මොකද්ද වෙන්නේ? ගොනුවේ දිගුවෙන් තමයි අපි මොකද්ද? පරිගණකය විසින් මේ ගොනුව මොන වර්ගයේ ගොනුවක්ද කියන එක ඒක මොකෙන්ද හැදුවේ කියලා හොයාගන්න පුළුවන්. පුළුවන් පුතේ. ඒ මෘදුකාංගයෙන් තමයි ඒ ගොනුව දැන් අපි හිතමු වදන් සැකසුම් මෘදුකාංගයක් තමයි MS Word කියන්නේ. Word කියන මෘදුකාංගය. එතකොට Word කියන මෘදුකාංගයෙන් අපි මොන හරි ගොනුවක් නිර්මාණය කරොත් මේ ගොනුව නිර්මාණය වෙන්නේ මොනවද? අර වදන් සැකසුම් මෘදුකාංගයේ තියෙන දිගුව භාවිතා කරලා. එතකොට ඒකට අදාළ දිගුව භාවිතා වෙලා තමයි ගොනුව නිර්මාණය වෙන්නේ. එතකොට .docx කියන ගොනු නාමයේ ගොනු දිගුවෙන් ඒක පරිගණකය තුල ගබඩා වෙනවා. එතකොට පුතේ පරිගණකය මේක හඳුනාගන්නේ මෙන්න මේ ගොනු දිගුවෙන්. එතකොට මේක මොන වර්ගයේ ගොනුවක්ද? එතකොට මේ ගොනුව නැවත ඕපන් කරනවා නම් නැවත ඒක විවෘත කරනවා නම් ඒක බලාගන්න නැවත මොකද්ද විවෘත කරනකොට මොකද වෙන්නේ? මෙන්න මේ මොන මෘදුකාංගයෙන්ද මේ ගොනුව විවෘත කරන්න ඕන කියන එක හොයාගන්න මෙන්න මේ ගොනු දිගුව කියන එක පරිගණකය විසින් භාවිතා කරනවා. එතකොට ගොනු දිගුව පරිගණකයට තමයි වැඩිපුර වැදගත් වෙන්නේ. තේරුණා නේද? ගොනු දිගුව පරිගණකයට වැඩිපුර වැදගත් වෙනවා. ගොනු නාමය අපට වැදගත් වෙනවා. හරි? එතකොට අපිට වැදගත් වෙනවා. ඔව් පුතේ. හරි? එතකොට අපිට මෙන්න මේ ගොනු නාමයෙන් තමයි අපි ගබඩා කිරීම සිද්ධ කරන්නේ. අපි ගොනු දිගුවක් දෙන්නේ නැහැ. දැන් අපි හිතමු මට සේව් කරන්න ඕන grade 7 කියලා. ගොනුවේ නම grade 7. අපි ගොනුවේ නාමය අපි grade 7 කියලා අපි දුන්නොත් මෙතෙන්දී පරිගණකය අපි හිතමු මේක word ගොනුවක් කියලා. පරිගණකය මේකට docx කියන word ගොනුවක් නම් එහෙම නැත්නම් වදන් සැකසුම් ගොනුවක් නම් මෙන්න මේක පරිගණකය විසින් ලබා දෙනවා. ඒ කියන්නේ පරිගණකය විසින් මේකට ඇතුළත් කරනවා .docx කියන එක. එතකොට අපි මෙන්න මේ කොටසින් තමයි අපි මෙන්න මේ ගොනුව හඳුනාගන්නේ. එතකොට මේ ගොනුවට අදාළව මම කිව්වා චූටි අයිකන් එකකුත් අපිට දැක් ගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ එක එක ගොනු අපිට ඒ අයිකන් එකෙන් හඳුනා ගැනීම සිද්ධ කරන්න හැකියාව තියෙනවා. හරි? එතකොට මම හිතන්නේ ගොනු පිළිබඳව ඔන්න ඔය ටික තමයි අපි දැනගන්න ඕන. දොළ පුතාලට හොඳටම පැහැදිලි නේද? ඔව් සර්. ඔව් සර්. හොඳයි. ඔව් සර්. අර දා පෙන්නනවා කිව්වර මේ වීඩියෝස් ටික අද පෙන්නනවද? අද පෙන්නනවා පුතේ. අද පෙන්නනවා. හරි. ගොඩක් තියනවා සර්ට පෙන්නන්න අද. හරි පුතේ. දැන් පෙන්නන්නේ පුතේ අර ඇත්තටම මේ අපි පෙන්නන්නේ චිත්‍රපටයක් එහෙම නෙමෙයි. මොකද්ද පෙන්නන්නේ? අර සිස්ටම් යුනිට් එකේ ඇතුලේ තියෙන කොටස් ටික. රයිට්? ඒ ටික තමයි පෙන්නන්නේ. එතකොට එක එක වීඩියෝ ඒ පාඩමට අදාළව කීපයක් තව තියෙනවා පෙන්නන්න. නමුත් අද මම ඒක මොකද අර සිස්ටම් යුනිට් එක දැන් ඒක පහුගිය පාඩම කොටසක් තමයි මේ පෙන්නන්නේ. හරි? හොඳයි. සර්. ඔව් පුතේ. සර් MS Word එකට docx කියලා තියෙනවා. MS PowerPoint එකට මොකක්ද තියෙන්නේ සර්? PowerPoint එකට පුතේ තියෙන්නේ මෙහෙමයි. .pptx ගොනුවේ දිගුව වෙනස් කරන්න බෑ සර් අපිට. සර් මොනා හරි කරවද? නෑ පුතේ කට් වුණා පොඩ්ඩක්. රයිට් කට් වුණා. නැවත ජොයින් වෙනකන් අපි එමු ඔක්කොමලම. රයිට් මම හිතන්නේ ඉක්මනටම හැමෝම
කට් වුණොත් යම් අවස්ථාවක දුවල පුතාලා ඉක්මනින්ම ජොයින් වෙන්න රයිට් එතකොට සිග්නල් ප්‍රශ්නය පොඩ්ඩක් තියෙනවා ඒක නිසා තමයි උනේ හරි එතකොට පුතේ මම අර ඔව් මේ එක දුවෙක් ඇහුවා මොකක්ද PPTX පුතේ හරි PPTX තමයි PowerPoint හරි සර් thank you sir හරි හරි පුතේ එතකොට මේක අපිට වෙනස් කරන්න බෑ පුතේ තේරුණා නේද මේ මෘදුකාංගය අපිට ලබලා දෙන එක තමයි ඒක එතකොට ඒක අපි වෙනස් කරන්නට එතකොට ඒක හරියන්නේ නැහැ ඒක මේ මෘදුකාංගය විසින් තමයි ඒක ලබලා දෙන්නේ අපිට වෙනස් කරන්නේ අපි ගොඩක් වෙලාවට මෙන්න මේ නම විතරයි හරි නම අපිට ඕන එකපාරක් තියෙනම දැන් grade 7 කියන නම අපිට සේව් කරලා තියෙනවා ගබඩා කරලා තියෙනවා අපිට හිතනවා මේ නම වෙනස් කරලා වෙනත් නමක් යොදන්න. එතකොට අපිට ඒක රීනේම් කරනවා කියන එක වෙනස් කිරීම සිද්ධ කරන්න පුළුවන් නම. අපි ඒකත් බලමු කොහොමද සිද්ධ කරන්නේ කියලා. හරි. දැන් තව තියෙනවද ප්‍රශ්න දුවල පුතාලට වෙන ප්‍රශ්න? නෑ හරි. හොඳයි. හරි. එතකොට දැන් ගිය සතියේ අපි ෆ්‍රී මැත්ස් ක්ලාස් එකක් පටන් ගත්තා නේද? රයිට්. එතකොට දූල පුතාලා හැමෝම දැන් කැමති අය හැමෝම මං හිතන්නේ මං කිව්වනේ දූල පුතාලට කැමති අයට එවන්න කියලා. එතකොට ඒකට හැබැයි මම ආයේ අවසානයේ ලින්ක් එක තමයි දූල පුතාලට දැම්මේ. ඒකට ජොයින් වෙන්න කියලා. දැන් හැමෝම ඒ කැමති අය ජොයින් වුණාද? හරි. හොඳයි. එතකොට පුතේ අපි දැලිෂ එක ලියා ගන්න ඕන ගෲප් එකකද නෑ ගෲප් එක හදලා තියෙන පුතේ ඒකට ජොයින් වෙන්න ඕන ඔව් පුතේ මාව ඇඩ් කරලා පුතාලට නැවතත් ICT 7 කියන ඔව් ICT ඒක පුතේ මම නැවත මේ ලින්ක් එක ඒ කියන්නේ ගෲප් එකට ලින්ක් වෙන එක නැවත මම අද දාන්නම් හවස එතකොට ඒ ජොයින් වෙන්න බැරි අය අද ජොයින් වෙච්ච බැරි අය ජොයින් වෙන්න බැරි වෙච්ච අය අද ජොයින් වෙන්න එතකොට ඒ ගෲප් එක ගිය සතිය අපි පන්ති එකක් තිබ්බා එතකොට ඊළඟ පන්තියේ ඉඳන් සහභාගී වෙන්න පුළුවන් හැමෝටම නොමිලේ හරි එතකොට දූල පුතාලා මම මේ පන්තිය දැන් දූල පුතාලට ඇත්තටම ඔව් පුතේ කියන්න පුතේ සර් දැලිෂ එක ලියන්න ඕන කොට රූල් කොලයකද සර් ඔව් පුතේ කොටු ගහලා ලියන්න ඕනේ නැතුව බෑ කොටු රූල් කොල එක නෙමෙයි ඊට වඩා ලොකු කොටු ගහ ගන්න ඕන පුතාලා රයිට් කොටු ගහලා ඒ කොටු වල තමයි ලියන්න ඕන මොකද හරි දැලිස එක ලියලා අපි බලමු ඒක එතකොට පාඩමේ එතකොට මුල් පටන් ගන්නකොටම අපි බලමු ඒකේ දූල පුතාලා හරියට උත්තර ලියලා තියෙනවද කියලා හරි තමන් ලියලා තියාගන්න එක නැත්තම් මට එවන්න හරි හරි එතකොට දූල පුතාලට ඔව් දැන් මම තව දෙයක් කියන්න තියෙනවා දැන් දූල පුතාලට ටිකක් වැඩියෙන් වැඩ කරන්න ඕන මැත්ස් පන්තියේදී ගණන් පන්තියේදී හරි එතකොට දැන් අපි ඉරිදා සෙනසුරාදා 7:00ටනේ අපි පන්තිය තියෙනවා කිව්වේ නේද නේද ඔව් සර් ඔව් තියන්න එතකොට පුතේ දැන් ගණන් කියන එකට ටිකක් අර අපි හොඳ ප්‍රබෝධමත් ගතියෙන් ඉන්න ඕන ගණන් හදනකොට නැත්තම් පුතේ අපිට ටිකක් අර 9:00 වෙනකොට නිදිමත වගේ දැනෙනව නේද ගිය සතියේ මට ඒක දූල පුතාලගෙන් දැනුණා හරි ඉතින් ඒක නිසා මේ පන්තියේ මම උදේ 7:00ට වගේ දාන්නද පුතාලට 7:00 හෝ 8ට එහෙම හොඳයි සර් සෙනසුරාදා බැයිද උදේ බෑස උදේ බෑස උදේ පුළුවන් සර් උදේ හතට කලින් දාන්නකෝ වෙන දවසක උදේ පුළුවන් තියන්නකෝ සර් උදේ තියන්නකෝ උදේ කරමු සර් සෙනසුරාදා උදේ පුළුවන් සර් දැන් දැන් දූල පුතාලා ඔය කියන විදිහට මට පන්ති 5ක් විතර තියන්න වෙනවා නේද? ඇයි එක්කෙනෙක් කියනවා ඔන්න සෙනසුරාදා උදේ කියලා තව එක්කෙනෙක් සඳුදා උදේ කියනවා එහෙනම් තව එක්කෙනෙක් කියනවා ඉරිදා උදේ කියලා නේද? සර් IT පන්තියේද? නෑ පුතේ මැත්ස් පන්තිය. IT පන්තිය මේ දවසේම තියන්න තමයි බලාපොරොත්තුව. මොකද අර හවස් වෙනකොට දැන් ඔව් පුතේ සෙනසුරාදා උදේද උදේ තියන්න බැලුවේ ඉතින් හැමෝටම බැයි නම් පුතේ ඒකත් ප්‍රශ්නයක් නෙමෙයිද දැන් ගොඩක් අයට බැහැ කියනවනේ නේද මේ මැත් ක්ලාස් එකේ රෙකෝඩින් එක එවනවද සර් රෙකෝඩින් එකක් දෙනවා දූල පුතාලට හැබැයි වැඩේ තියෙන රෙකෝඩින් එක බලමින් ඉඳලා හරියන්නේ නැහැ පුතේ ක්‍රියාකාරකම් දෙන ඒවා කරන්නත් ඕන ඒ වගේම පන්තියට සහභාගී වෙන්නත් ඕන ඒකට පන්තියට සහභාගී වෙන්න ඔව් කියන්නේ ඉක්මනට පුතේ ඉක්මනට කියන්නේ
සර් ගිය සතියේ තනින් තන සිග්නල් ටිකක් මදි වුණා සර්. හරි පුතේ මං ලබන සතියේ ඉඳන් දැන් මේ සතියේ ඉඳන් වීඩියෝ එක දානවා දෝල පුතාලට මැත්ස් පන්ති එක වීඩියෝ එක දානවා රයිට් එතකොට ඒකේ මොකද ගිය සතියේ අපි ගොඩක් දුරට කරේ නෑ මම ගිය සතියේ කරපු කොටස නැවත පොඩ්ඩක් සාරාංශගත කරලා නැවත පොඩ්ඩක් කියනවා මොකද දෝල පුතාලට ඊට පස්සේ තමයි සාරාංශය කරලා තමයි ඉස්සරහට යන්නේ මේ හැම පන්ති එක මෙහෙම පොඩි සාරාංශයක් කරලා තමයි ඉස්සරහට යන්නේ එතකොට ඒකෙදි මොන හරි දෙයක් අපැහැදිලි තැනක් තියෙනවා නම් දෝල පුතාලට ප්‍රශ්න අහලා ඒක निराකරණය කරගන්න පුළුවන් හරි එතකොට එහෙමනම් ඉතින් අපිට කරන්න දෙයක් නෑ වගේ මම හිතන්නේ නම් සෙනසුරාදා හවසම තියමු නේද සර් හවස 4ට විතර පුළුවන්ද? සෙනසුරාදා 4ට පුළුවන් හැමෝටම පුළුවන් නම් ගැටලුවක් නෑ පුතේ 4ට පුළුවන් හවස 4ට සර් 4ට බෑ සර්. 4ට බෑ. 4ට බෑනේ සර්. සර් පුළුවන් සර් ඒ වෙලාවට බෑ සර් රෑ පුළුවන්. පුළුවන් සර්. පුළුවන් සර්. හරි එහෙනම් සර් තියෙන වෙලාවටම තියමු. ඔව් ඒක තමයි පුතේ මේක කතා කරනකොට අපි නිකන් කාලය යනවා විතරයි හරි දූල පුතාලා කොහොම හරි ටිකක් හොඳ ප්‍රගෝන්වත් විදියට හැබැයි පුතේ දූල පුතාලා සර් පාඩම් පටන් මොකද පුතේ හරි එහෙමනම් 7ට පුළුවන්ද හැමෝටම 7:00 නැතුව 7 කරමුද බැයිද උදේද නෑ පුතේ හවස දැන් උදේ බෑ කියනවනේ හරි එහෙමත් බැයිද හැමෝටම හැමෝටම 7ට පුළුවන්ද පුළුවන් සර්. ඈ පුළුවන් සර්. ඔය බෑ හරි එහෙමනම් මං හිතන්නේ බැරි කවුරු නම් ඉන්නවනම් කියන්න බැරි හරි 7 අපි ලබන සතියේ සෙනසුරාදා 7ට පන්ති පටන් ගමු හරි බැරි කවුරු හරි ඉන්නවනම් කියන්න ඒ මොනොත් අපි 7 හරි 7:00ට ගෲප් එකට දාන්න දූල පුතාලා එතකොට දූල පුතාලාගේ ඔය මැත්ස් ප්‍රශ්නත් දාන්න වෙන්නේ ICT ගෲප් එකටම තමයි සර් 5ට විතර පුළුවන් වෙයිද? මට පුළුවන් ICT ක්ලාස් එකේ ඔව් සර් මැත්ස් ක්ලාස් එකේ මේ එක ගෲප් එකයිනේ තියෙන්නේ. ඔව් පුතේ ඒකේ මම ඒකට සර් ප්‍රශ්න අහන්න පුතාලා ගෲප් එකක් ඕනද සර් සමහර ළමයි වැඩ ටික ඉල්ලනකොට මේ සර් වැඩ ටික ඉල්ලනකොට ගෲප් එකක් පුතේ හරි ප්‍රයිවට්ලි දාන්න. එහෙනම් මෙහෙම කරමු පුතේ මම ඒ ගෲප් එකට දැනට දූල පුතාලට මොනවත් බැරි වෙන්න දාන්න බැරි වෙන්න තමයි හදලා තියෙන්නේ. එහෙමනම් මේ ගෲප් එකට දාන්න පුළුවන් වෙන්න හදන්නම්. හැබැයි පුතේ අනම්මනම් ඒ කියන්නේ අර අපි අනවශ්‍ය දේවල් දාන්න එපා දූල පුතාලා good morning ඒව දානවා නම් කමක් නැහැ. වැඩ ටික විතරක් දාන්න. ඔව් පුතේ. එතකොට අර දූල පුතාලා එතකොට good morning කියන ඒවා ඔක්කොම අර ICT group එකට දාන්න. කමක් නැහැනේ. ඉතින් අපි ICT maths දෙකම කරනවා නේද පුතේ? group දෙකටම good morning කියන්න ඕනේ නැහැනේ නේද? ඉතින් ඒක නිසා අපි ICT කේ සර් ID බන්ඩ් උදේ දාමුද? පුතේ ID බන්ඩ් උදේ දාමුද? පුතේ මේ හැමෝටම බෑ කියනවනේ ඒකනේ ප්‍රශ්නේ තියෙන්නේ රයිට් ඉතින් ඒක නිසා අපි හවසම තියමු ඒක රයිට් එතකොට ICT පන්ති නම් මේ වෙලාවටම තියමු ඒක ගැටලුවක් නැහැ පුතාට මොකද ICT කියන එකට එච්චර ටිකක් අර හොඳම ඒ කියන්නේ හොඳ ප්‍රබල විදියට මානසිකත්වයකින් ඒ කියන්නේ හොඳට මේ අවධානය යොමු කරලා හොඳට මහන්සි වෙලා ඒ කියන්නේ මොලේ වෙහෙසවන්න දෙයක් නැහැ මේකේ ඉගෙන ගන්න තියෙන්නේ හරි හොඳයි එතකොට එහෙමනම් අපි ලබන සතිය සෙනසුරාදා 7ට තියන්න බලමු 7ට තියන්න අමාරු නම් ඒ කියන්නේ 7ට බැයි නම් දුල පුතාලා කියන්න එතකොට නැවතත් ඒක 7:00 කරන්න පුළුවන් බැරි කට්ටිය ඉන්නවා නම් කියන්න අපිට වෙලා යන නිසා අපි පාඩම කරන්න ඕන නිසා මට පන්ති කියන්න. හරි එහෙමනම් පොඩ්ඩක් දැනුම් දෙන්න මට එතකොට ICT group එකටම මම අද ඒක දුල පුතාලට ඔව් පුතේ ඉක්මනට හරි එතකොට දූල පුතාලට මෙන්න අර ඇහෙන්නේ නැහැ පුතේ සෙනසුරාදාට පන්ති සෙනසුරාදා ඔව් පුතේ සෙනසුරාදා හරි
එතකොට දූල පුතාලගේ මැට්ස් ගෲප් එකේ තියෙන එකට මම දූල පුතාලට ප්‍රශ්න දාන්න පුළුවන් වෙන්න හදනවා. එතකොට දූල පුතාලා මොන හරි වැඩ තියෙන ඒවා එවන්න, ඒ වගේ දේවල් වලට ඒක භාවිතා කරන්න. එහෙම නැත්තම් මම වෙන ගෲප් එකක් හදලා දෙන්නම් පුතාලට ඒවා එවන්න. එතකොට කැමති විදියක් වෙනම ගෲප් එකක් හදලා දෙන්නද? සර් වෙනම ගෲප් එකක් හදන්නකෝ. හරි හරි මම අද වෙනම ගෲප් හරි ඒ වෙනම ගෲප් එකක් හදලා එවන්න. එතකොට දූල පුතාලගේ වැඩ ඒකට එවන්න. හරි වෙනම ගෲප් එකක් හදන්න. හරි වෙනම ගෲප් එකක් හදනවා එහෙනම්. හොඳයි. අපි ඊට පස්සේ ඔන්න දූල පුතාලට එහෙමනම් අපි අර වීඩියෝ එක බලලෙමු ඉස්සෙල්ලාම රයිට් පටන් ගන්න ඉස්සෙල්ලා. ඊට කලින් දූල පුතාලා කියන්න අපි සර් එදා ගණිතේ ඔව් පුතේ කියන්නකෝ. දැන් දූල පුතාලා ওই ප්‍රශ්න ඇයි ගෲප් එකට දාලා අහන්නේ නැත්තේ? දැන් එතකොට මෙතෙන්දිම අහන්න ඉන්න එපා පුතේ වෙලා යනවා. ඒක නිසා දූල පුතාලට තියෙන ප්‍රශ්න ගෲප් එකේදීත් අහන්න. රයිට් එතකොට මට පුළුවන් වෙලාවට මම ඒවට උත්තර දෙනවා. හරි? කියන්නකෝ ඉක්මනට. මොකද්ද? නැද්ද ප්‍රශ්න ආයේ? හරිද? හරි? හොඳයි. එතකොට ගිය සතිය අපි නැවැත්තුවේ කොතනද කියන්න පුතේ ඉක්මනට? අන්තිමට සර් අර ගොනු වර්ගයේ සහ ගොනු දිගුව කියන වගුව ගාවි. ගොනු වර්ගයේ වගුවක් දුන්නානේ. හරි පුතේ. හරි. හොඳයි. ඒකට දාලා අප්ඩේට් කරනවා සර්. හරි ගොනු වගුව තියෙනවා එතනින් ඉස්සරහට අපි අද කරනවා. ඊට ඉස්සෙල්ලා අපි බලමු අර පහුගිය පාඩමකට අදාළ වීඩියෝ එකක් තියෙනවා දොළ පුතාලා ඒක බලෙමු අපි. ඉන්න මම වීඩියෝ එක ඕපන් කරනවා. සර් ස්ක්‍රීන් එක පේන්නේ නැහැ. ඉන්න පුතේ ඉන්න. රයිට්. හරි. දැන් ඔන්න රයිට්. පරිගණකයක පුතේ අර දැන් ඔන්න පැත්තකින් අපි බැලුවාම අපිට පේන්නේ මෙන්න මේක. මොකද්ද? සිස්ටම් යුනිට් එක. එහෙම නැත්නම් අපි කියනවා මේකේ පරිගණකයේ පද්ධති ඒකකේ අපි ওই දකුණු පැත්තේ තියෙන පුතේ වහන පියනක් වගේ එකක්. ඒක ගැලෙව්වහම රයිට් ඒ කියන්නේ අපි ඉස්සරහින් බැලුවොත් පරිගණකයේ වම් පැත්ත. හරි? පරිගණකයේ සිස්ටම් යුනිට් එකේ වම් පැත්ත. හරි? එතකොට මේ වම් පැත්තේ මොකද්ද පුතේ? හරි. එතකොට මෙන්න මේකේ පුතේ මෙන්න දූල පුතාලට පේනවද මේ ෆොටෝ එක? පේනවනේ? හරි. හොඳයි. දැන් දූල පුතාලට මම මෙන්න මේකේ මම මේ මවුස් පොයින්ටර් කරන් යනවා පේනව නේද පුතාලට? හොඳයි. හරි පුතේ. එතකොට පුතේ මෙන්න මේ ලා කොළ පාටට වගේ බෝඩ් එකක් පේන්නේ. පේනව නේද ඇතුලේ? රයිට්? එන්නේ ඒක තමයි. දැන් මේ පරිගණකයේ ඒ කියන්නේ පද්ධති හරි. පද්ධති ඒකකයේ කියන එක පුතේ ඇතුලේ තියෙන්නේ මෙන්න මේ කොටස් ටික තමයි. සෑම පරිගණකයක් ගත්තාම මේහා මෙන්න මේ විදිහේ සමාන කොටස් ටිකක් තමයි අපිට දැක් ගන්න හම්බෙන්නේ. එතකොට මෙන්න මේ අපිට කහ පාට කොළ පාට වගේ බෝඩ් එකක් ඇතුලෙන් පේන එක අපි මව් පෝරුව හැටියට හඳුන්වනවා පුතේ. එහෙම නැත්නම් අපි මේකට කියනවා මදර් බෝඩ් එක. මදර් බෝඩ් එක කියලා කියනවා පුතේ. මේ මදර් බෝඩ් එකේ තමයි අපිට දකින්න හම්බෙන්නේ මේ වගේ ෆෑන් එකක් පේනව නේද පුතාලට? නේද? ඔය ෆෑන් එක යට තමා පුතේ තියෙන්නේ මොකද්ද? සකසනේ. එහෙම නැත්නම් CPU එක. එතකොට පුතේ ඇයි මේ CPU එකට ඔය වගේ ෆෑන් එකක් හයි කරලා තියෙන්නේ? CPU එක කියන්නේ පුතේ තාමත් ඉක්මනින් තප්පර 5ක් තප්පර 5ක් 10ක් තප්පර 5ක් 10ක් ඇතුළත පුතේ මේක ක්‍රියා කරන්න පටන්ගෙන මොකද වෙන්නේ? තප්පර 5කින් 10කින් ඉතාමත් වේගයෙන් අධික තාපයක් නිකුත් කරනවා. රත් වෙනවා පුතේ. එතකොට මේ රත් වෙනවා මොකද වෙන්නේ? මේ වගේ ෆෑන් එකක් ඒ වගේම ඊට යටින් හීට් සිංක් කියලා කොටසක් තියෙනවා පුතේ. අන්න ඒ කොටසෙන් මොකද වෙන්නේ? මේ රස්නේ උරාගෙන මේ ෆෑන් එකෙන් ඒ රස්නේ අයින් කරලා දානවා පුතේ. ඒ රත් වෙන උණුසුම අයින් කරනවා. හරිද? ඒක නිසා තමයි ඔය ෆෑන් එකක් තියෙන්නේ. එතකොට අනිවාර්යෙන් ඕකට අපි කියනවා CPU ෆෑන් එක කියලා කියනවා. හරි? එතකොට මේ ෆෑන් එකයට තමයි CPU එක එහෙම නැත්නම් සකසනය කියන එක තියෙන්නේ. එතකොට සකසනය ඉන්නේ පරිගණකයේ සැකසුම් කටයුතු සිදු කරනවා කිව්වේ නේද? එතකොට සකසනය පිහිටලා තියෙන්නේ කොයිද? මව් පූර්ව මත. රයිට්? මව් පූර්ව මත තමයි පිහිටලා තියෙන්නේ. එතකොට දොළ පුතාලට එතනින්ම පේනවා ඇති මෙන්න මෙහෙම ඉරි දෙකක් වගේ එකක් පේනවා නේද? මෙන්න මේව තමයි පුතේ අර RAM RAM කියලා කියන්නේ. RAM කියන්නේ
එන්නේ කොටස රයිට් මම මේක තව චුට්ටක් ලොකු කරා අපි රයිට් දුවල පුතාලට පේනවා ඇති මෙන්න මෙතන මේ තියෙන මෙහෙම ඉරි දෙකක් වගේ හතරක්ම තියෙනවා මේකේ ඒ RAM පුතේ ඒක තමයි ප්‍රධාන මතකය කියලා කියන්නේ අපි ප්‍රධාන මතකය කියන එක අපි තවදුරටත් ඉදිරියේදී ඉගෙන ගන්නවා ඒක නිසා දුවල පුතාලට නිකන් මම මේ පෙන්වන්නේ පරිගණකයක ඇතුළත එතකොට මේක අපි සිස්ටම් යුනිට් එක එහෙම නැත්නම් පද්ධති එකක ඇතුළත අපිට දකින්න හම්බෙන ඒවා රයිට් එතකොට මෙන්න මෙතන පේනවාද පුතේ මේ තියෙන දෘඩ තැටිය මේකේ රතු පාට කේබල් එකක් ඔය කේබල් හතරක් ඇවිල්ලා මේන්න මේ සම්බන්ධ වෙලා තියෙන දෘඩ තැටිය. එතකොට මම අර දෘඩ තැටිය දුව පුතාලට පෙන්නලා තියෙනවා. රයිට්. ඒ දෘඩ තැටිය තමයි මෙන්න මේ විදිහට හරස් අතට මේ දක්වලා තියෙන්නේ. රයිට් මේක නැවත පෙන්වුවොත් දුවල පුතාලට මෙන්න මේ දෘඩ තැටිය කියන එක මෙන්න මේ අතර තමයි ඒ දකින්න හම්බෙන්නේ. රයිට්. මෙන්න මේම. රයිට්. ඔන්න ඔය පැත්තට තමයි අපිට පේන්නේ ඒක. රයිට්. එතකොට මේ දෘඩ තැටිය මෙන්න මේ පැත්තේ කේබල් සවි කරන්න පුළුවන්. එතකොට මේ කේබල් සවි කරලා මෙන්න මේ කොටස තමයි අපිට දකින්න හම්බෙන්නේ. අපි නැවතත් යමු බලන්න. රයිට්. දෘඩ තැටිය එතකොට මේ තියෙන්නේ. සිස්ටම් යුනිට් එහෙම නැත්නම් පද්ධති ඒකකයේ තුල තමයි දෘඩ තැටියත් අපිට ස්ථානගත වෙලා තියෙනවා බලන්න හම්බෙන්නේ. රයිට්. එතකොට මේ මව්පූර්ව රයිට්. එතකොට මේ කේබල් ගොඩක් තියෙනවා එතන. රයිට්. ඊට පස්සේ පුතේ මෙන්න මෙතන මේ පේනව නේද බොක්ස් එකක් වගේ රයිට් මේ පේන්නේ උඩින්ම රයිට් මෙන්න මේකෙන් තමයි පුතේ බලන්න ඒකෙන් තමයි බලන්න පුතේ වයර් ගොඩාක් එළියට ඇවිල්ලා තියෙන්නේ මේ බලන්න ඒකේ ඒ බොක්ස් එක වගේ එකකින් ඇතුලේ වයර් එනවා ඒ කියන්නේ මොකද්ද මේක තමයි පරිගණකයේ කරන්ට් එක ඒ කියන්නේ මේ පද්ධති ඒකකයේ ක්‍රියාත්මක වෙන්න අවශ්‍ය විදුලිය ලබා දෙන්නේ මෙන්න මේකෙන් රයිට් එතකොට මේ DC එහෙම නැත්නම් සරල ධාරා හැටියට ලැබෙන්නේ එක එතකොට මේ AC කරන්ට් එක DC වලට හැර වෙනවා ඒ කියන්නේ ගෙවල් වල තියෙන කරන්ට් එක පුතේ DC කරන්ට් එකට හරවලා තමයි දෙන්නේ එතකොට මෙන්න මේකට අපි කියනවා Java සැපයුම කියලා කියනවා රයිට් Java සැපයුම හරි පවර් සප්ලයි කියලා කියනවා එතකොට මේ Java සැපයුමෙන් තමයි මව්පුවරුවට දෘඩ තැටියට එතකොට තව CD ROM මෙහෙම තියෙනවනම් මේ තියෙන මෙතන CD ROM එකක් දකින්න හම්බ වෙනවා. එතකොට CD read කරන එකක්. ඒ වගේ ඒවා අපිට ඒව සඳහා අවශ්‍ය විදුලිය ලබා දෙන්නේ මේකෙන්. එතකොට මෙන්න මේ කොටස් ටික තමයි අපිට පරිගණකයේ ඇතුළත අපිට දකින්න හම්බෙන්නේ. ප්‍රධාන වශයෙන් මව්පුවරුව ඊට පස්සේ සකසලා එතන සකසනය පිහිටලා තියෙන ෆෑන් එක පංකාව රයිට් ඊට පස්සේ මේ දෘඩ තැටි දෙක එහා පැත්තේ උඩින් තව ෆෑන් එකක් තියෙනවා සර්. මෙතන නෑ පුතේ ෆෑන් මේ තියෙන ෆෑන් එක පුතේ දැන් මේ මෙතන දුවල පුතාලට පේනවා ඇති මේ ෆෑන් එකයි මේ පැත්තට හැරිච්ච ෆෑන් එකක් තියෙනවා. ඒක පුතේ සකසනේ ෆෑන් එක නෙවෙයි ඒක කේසින් එකේ ෆෑන් එක. ඒ කියන්නේ පුතේ මේකේ ඇතුලේ මොන හරි රස්නේ මොන හරි දෙයක් තියෙනවා නම් එන්නේ ඒක මෙතනින් ඇදලා එළියට ගන්න එක තමයි කරන්නේ. ඒ කියන්නේ රත් වූ වාතය එළියට පිට කිරීම සිද්ධ කරනවා. එතකොට ඒක තමයි එකෙන් සිද්ධ කරන්නේ. සමහරවිට මේක අනිත් පැත්ත හැරලා හැදුවොත් එහෙම ඇතුලේට වාතය ඇතුල් වීම හැටියට හදන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි ඒක තියෙන්නේ. එතකොට ඒක සකසනේ නෙමෙයි මේ කේසින් එකට ඇතුළට අදාළ ෆෑන් එකක්. ඒක ගොඩක් ඒවායි හැම එකෙම දකින්න හම්බෙන්නේ නැහැ. සමහර මේ වගේ පද්ධතියකින් තුල ඒ ෆෑන් එක දකින්නත් පුළුවන්. සමහර ඒ වගේ නැහැ. නමුත් මේ අවශ්‍යම කොටස් ටික ඒ කියන්නේ තියෙනම කොටස් ටික තමයි මම කිව්වේ. එතකොට මේ CPU ෆෑන් එක එතකොට මේ මව්පුවරුව දෘඩ තැටි එතකොට මේ CD දාවකයන් ඒ දෙකක් දක්වලා තියෙනවා ඒවා මේ කේබල් SATA කේබල් ඒවා කේබල් නම් අපි පස්සේ හඳුනගමු මොනවද කියලා රයිට් එතකොට මේ රෝස පාට වගේ තියෙන ඒවා SATA කේබල් හැටියට අපි හඳුන්වනවා රයිට් ඒවා එතකොට hard disk එකකට ඒ වගේ දත්ත ගමන් කරවීමට මව්පුවරුවෙන් සකස් කරපු කේබල් රයිට් එතකොට ඊට අමතරව Java සැපයුම power supply එක කියන එකත් මේකේ අන්තර්ගත වෙනවා හරි ඔන්න ඔය කොටස් ටික තමයි තියෙන්නේ රයිට් අපි මේකේ දැන් වීඩියෝ එකක් බලමු හරි එතකොට අපිට තවත් පැහැදිලි වෙයි No matter what operating system you're running, whether it's Windows වීඩියෝ එක දෙන්නේ ඉන්න පුතේ ඉන්න පොඩක් ඉන්න
පොඩක් ඉන්න මම වීඩියෝ එක ඔන් කරනකම්. We can parts and see what they are. Parts and cables control tabs open, or when I was using several. Let's learn about what's on the in. හොඳයි. අපි වීඩියෝ එකට යමු එහෙමනම්. වීඩියෝ එකත් බලමු. හා සර්. හොඳයි. වීඩියෝ එක පේනවා ඇති කියලා හිතනවා දුවල පුතාට බලමු. බලන්න. මේ තියෙන්නේ සිස්ටම් යුනිට් එක අර පැත්තෙන් පේන. ඔව් සිස්ටම් යුනිට් එක ඒ කියන්නේ පද්ධති එකකේ අපිට පැත්තෙන් පේන විදිය. බලමු අපි වීඩියෝ එක. Inside of a computer. This is a standard desktop computer, and it has a nice and easy lift-up lid. And let's look at some of the parts inside the computer. First of all, this part right here is where the electricity comes in. This is called the power supply. The power supply converts the alternating current into direct current, and the wires come out on this side. We can't really see it though, so let's see if we can take some of this stuff out. Just real quickly as a preview, the CPU is right here, the RAM memory is right there, the hard drive storage is right here, and the optical drive is right here. The main board is the green part inside there. Alright, so now let's take a look and see if we can take out a few parts and see what they are. First of all, sometimes when using a computer you might find that you're running out of storage and you need more storage. You've got so many videos and pictures and things that your storage is all filled out. This is the hard drive. This particular hard drive has 500 gigabytes of storage space. So that's quite a lot, but again, videos can use up a whole lot of storage space. It's possible to have more than one hard drive inside a computer. Or you could replace a hard drive. sound ඇහෙනවද? මම මොකුත් කියන්නේ නැහැ පුතේ වීඩියෝ එක ඉස්සෙල්ලා අපි බලලෙමු රයිට් එතකොට දුල පුතාට මම හිතන්නේ මේ වීඩියෝ එකේ තියෙන සවුන්ඩ් උනත් හොඳට ඇහෙනවා රයිට් එතකොට බලන්න ඔය හાર્ඩ් ඩිස්ක් එක ඒ පොඩක් ඉංග්‍රීසියෙන් කියන එකත් පොඩ්ඩක් තේරුම් ගන්න බලන්න හැමෝම. You could replace the 500 gigabyte one with a 1 terabyte drive or a 2 terabyte drive or even a 4 terabyte drive. There are a lot of choices. You'll notice this drive has two cables connected to it. It has a data cable and it has a power cable. And those two cables are the only two cables really needed to connect it to the computer itself. I'm going to set that to the side. I'm going to also open up this. This is where the compact disc drive, actually it's a DVD drive also. Let's just call it an optical drive. So this drive has the same couple of ports. It's got a data port just here, and it's got a power port right here. And this is about how simple it is to actually remove these drives. They might have a couple screws on the side that are holding them in place, but for the most part, pretty simple to replace a drive. Suppose you had a disk drive, you noticed it wasn't working for whatever reason, you could easily get a new disk drive and put it in. You would have to install some new software though, because hardware only works when it has the correct software. So we'll put that back in there, put the data cable back on, and put the power cable back on. Actually, I said those wrong. This is the power cable, and this one is the data cable. Now the way we know which cable is which is because we look at the power supply. And you'll see out of the power supply there's coming several cables. These are what is powering the computer. So this cable right here, you can see that's going over here into the main board. That's what's powering the main board, including the central processing unit. But it's only powering the green board and the things that are really connected. Clearly, the optical drive has to have its own power, so here's its power cable. And the hard drive, which is up here, has to have its own power, which is right here. Actually, if I look closely enough, I can see that this is not actually the power that goes to the main board, because this larger socket here is the one that provides the power to the main board. So I'm guessing that this is maybe something different. Maybe it's providing power to the video card.
Better plug those back in. I want to make sure this computer is still working after we're done here. So, the power comes in to the main board, and from the main board it can go to the drives and whatever else needs power. The data cables, you'll notice the data cables are coming over here. So there's the data cable that is bringing information to the hard drive and from the hard drive back to the main board. There's also a cable here which is going to the optical drive. Inside a computer, there's something called memory. Memory is only active when the computer is on. While hard drives work, this 500 gigabyte hard drive will save information. It has information on it right now. Even though the computer is unplugged, the RAM memory only has information in it when the computer is off. Now these cards are super easy to take out with these little white tabs. You just push them apart, and then the card kind of slides up a little bit, and I'll give you a good look at it. So this is called a memory card. And the memory card has some memory chips on it. It looks like it has 8 chips. And if you look really closely at the label, it says this is a 4 gigabyte card. 4 gigabytes. That's the random access memory. Now since there are 8 chips on there, and there's no chips on the other side, each chip must be half a gigabyte worth of storage. Now you'll notice that this computer has actually, and something important, when you're putting memory into a computer, there's a slot along the edge here. There's probably 64 little metal pins there, maybe 128, 64 on each side. But that little slot shows you how to put it into the computer. So you can see there's the little slot there. You need to put that in just here. And we're going to put it in the same exact slot it was in before. And it snapped. Now, what if I was noticing my computer? පුතාලා පුතේ ඒ කනෙක්ට් කරේ RAM එක පුතේ තේරුණා නේද? ඒක තමයි memory card කියලා කියන්නේ. අපි ඒකට සාමාන්‍ය කියන්නේ RAM එක. එහෙම නැත්නම් ප්‍රාථමික මතකයේ ප්‍රධාන මතකයේ කියලා කියනවා. එතකොට මේ වීඩියෝ එකේදී කිව්වේ ඒකට random access memory නේද sir? ඔව් පුතේ random access memory එහෙම නැත්නම් RAM කියන එක. හරිද? අපි කෙටි කරලා කියනවා RAM කියලා. ඒක තමයි කාඩ් එක ගලවලා නැවත හයි කරේ. එතකොට මේ වීඩියෝ එකේදී ඒකට කිව්වේ memory card කියලා. හරි. memory card කියන්නේ මතක කාඩ් පත කියන එක. ඒකත් වචනේ හරි. නමුත් අපිට මතක RAM කියන එකනේ. එතකොට ඒ RAM කියන එක තමයි හයි කරේ. Slowing down when I had lots of tabs open or when I was using several programs at the same time. A good thing to try would be to add an identical memory card in the other blue slot. So I'd have to check and see exactly what it is, because underneath the fan and underneath that piece of metal, which is called the heat sink, is the processor, the central processing unit. That does all the calculations and does most, if not all, of the work of the computer. Now, some computers will have a second processor just to make the picture on the screen, and that's called a video processor. But for the most part, the central processor is what we consider to be the most important processor. Now, you'll notice there's some screws here. The reason there's some screws here is sometimes maybe the fan will stop working, it'll fail, so you could replace the fan. Underneath, sometimes the processor will either stop working or it's just been several years and the processor just isn't as fast as we want. You can buy a new processor that fits in exactly the same spot, and then your computer will go faster. But you have to make sure it's exactly the same numbers on that processor, the same type of processor. So for example, if you were getting a Core 7 processor, if that's what's in it right now, then you'd have to replace it with another Core 7 processor. I see some other wires here. Looks like these wires might be the ones that are keep everything cool. The processor will get very, very hot, especially if you're using a lot of programs at the same time, or maybe you're doing something like creating a video. That uses lots and lots of processor energy. It causes the processor to get very hot. So there's a fan. There's also a little tiny speaker over here. That's called the personal computer speaker, which is abbreviated PC speaker. You'll notice there's another heat sink right here. There's probably the battery keeps the clock running.
that clock, there's a clock chip. Maybe it's that little chip right there. And that clock chip keeps the clock running. Well, the battery keeps the clock running. If you'd have to reset the clock. For expansion slots, video processing, like making videos high definition or ultra high definition, you would maybe put in a brand new card. It would look green like this, and it would be a video card, and it would stick out the back so you could plug in your monitor. A lot of times, people that game on computers will have another video card or even two. හරි පුතාලට මං හිතන්නේ අවශ්‍ය දැන් මේකේ ගොඩාක් දුරට පැහැදිලි කරනවා පුතේ හැමදේම. ඒකට මං හිතන්නේ දොළ පුතාලට අවශ්‍ය කොටස තමයි මේකේ පෙන්වන්න මට අවශ්‍ය උනේ. මෙන්න මෙතන තමයි සකසණය තියෙන්නේ. ඒකට මේ ෆෑන් එක පුතේ දැන් මේට යටින් පේනවා ඇති පුතාලට නිකන් සුදු පාටට වගේ ඒක තමයි හීට් සින්ක් එක. CPU එක. ඔව් පුතේ. ඒකට මෙතන CPU එක මෙන්න මෙතන RAM එක අපිට දකින්න හම්බ වෙනවා RAM කාඩ් පත. ඒකට මේ තියෙන්නේ පුතේ CD අපි CD එකක් DVD එකක් ඔව් hard disk එක තමයි පුතේ අර ඉස්සරලා පෙන්නුවේ right hard disk එක කියන්නේ අපි ගත්තොත් මෙන්න මේ තියෙන hard disk එක පුතේ right මේ දැන් ඔය ගලවලා ගන්න මෙන්න මේ hard disk එක right එතකොට මේකේ තමයි අපි ඔය දත්ත සෑම දෙයක්ම අපි ඔය දැන් ෆයිල් ගැන කතා කරනවා ඒ ෆයිල් ගබඩා වෙන්නේ මෙන්න මේ දෘඪ තැටිය කියන එකේ හරි ඕක තමයි පරිගණකයේ තියෙන කොටස් ටික මට පෙන්වන්න අවශ්‍ය වෙලා තිබුණේ එතකොට මේ දෘಢ තැටිය තමයි ගබඩා වෙන්නේ එතකොට මෙන්න මෙතන අපිට දකින්න හම්බුනේ මෙන්න මේක ඒ කියන්නේ CD එකක් වගේ අපි DVD එකක් අපි මොන හරි දෙයක් ප්ලේ කරනවා නම් මෙන්න මේ drive එක තමයි අපි භාවිතා කරන්නේ right එතකොට මේ දාවකයේ ඔස්සේ තමයි අපි CD DVD ධාවනය කරන්නේ ඊට පස්සේ මෙන්න මෙතන අපිට දකින්න හම්බ වෙනවා මොකක්ද power supply එක right right මේ තියෙන power supply එක මෙතනින් අර යන කේබල් තමයි අර පෙන්වුවේ ඉස්සෙල්ලා mother board එකට ඒ වගේ දේවල් වලට සම්බන්ධ වෙනවා. එතකොට මේ කොළ පාට ලොකු board එක mother board එක වෙනවා. ඔන්න ඔය ටික දූල පුතාලට මට පෙන්වන්න අවශ්‍ය වෙලා තිබුණේ ඇත්තටම ඉතින් ඒක නිසා මම හිතන්නේ දූල පුතාලට දැන් පැහැදිලි ඇති පරිගණකයක ඇතුළත කොයි විදිහේ කොටස් ටිකක්ද තියෙන්නේ කියලා. එතකොට ප්‍රධාන වශයෙන් තියෙනවා මොකද්ද දූල පුතාලා? මොකද්ද සකසණිය තියෙනවා. සකසණිය පෑන් එක අපිට දකින්න හම්බෙන්නේ. ඊට අමතරව මව්පුවරුව දෘಢ තැටිය CD DVD දාවකය සහ අනිත් එක RAM එක අනිත් එක මොනවාද Java සැපයුම එහෙම නැත්නම් power supply එක අපිට දකින්න හම්බ වෙනවා. ඔන්න ඔය කොටස් ටික තමයි දොළ පුතාලා අපිට motherboard එක මව්පුවරුව කියන එක අපිට දකින්නත් හම්බ වෙනවා. හරි. එතකොට මේක මම හිතන්නේ දොළ පුතාලට පැහැදිලි ඇති. අපි නැවතත් පාඩමට යමු එහෙමනම් නැවත මං මීට වඩා තව වැඩිපුර විස්තර කරන්න තියෙන එකක් ලැබුණොත් මම දොළ පුතාලට ඒ කොටස පැහැදිලි කරන්න තව මොනවා හරි ඒ වගේම පාඩම් වලට අදාළව යම් වීඩියෝ කීපයක් තියෙනවා ඒවා මම ඉදිරියේදී පෙන්වන්න බලාපොරොත්තු වෙනවා විශේෂයෙන් ලබන සතියේ තවත් වීඩියෝ එකක් පෙන්වන්න බලාපොරොත්තු වෙනවා නමුත් අර කාලය නිසා දොළ පුතාලට ලොකු ප්‍රශ්නයක් තියෙන නැත්නම් මීට වඩා දෙයක් අපිට ඉගෙන ගන්න හැකියාව තියෙනවා නමුත් අපි කාලයත් එක්ක දැන් පාඩම් කටයුතු කරන්න ඕන නිසා අපි නැවත එහෙමනම් අද පාඩමට යමු right හොඳයි එතකොට දොළ පුතාලා අද මාතෘකාව ලියාගමු අපි ගිය සතියේ අපි නවත්තපු තැන ඉඳන් දැන් ගොනුවක් පිළිබඳව දොළ පුතාලට හොඳටම පැහැදිලි ඇති කියලා හිතනවා right ඊට පස්සේ අපි යනවා ගොනු බහලුම් කියන එක ෆෝල්ඩර් කියන එකට අපි මාතෘකාව ලියාගමු ගොනු බහලුම් හඳුනා ගැනීම right 2 4 2 2 4 2 ගොනු බහලුම් හඳුනා ගැනීම ගොනු බහලුම් හඳුනා ගනිමු. මෙතනින් ලියන්න folders කියලා. folders. F-O-L-D-E-R-S folders. හරි. දැන් පුතාලා අපි ගොනු බහලුමක් කියන්නේ මොකද්ද? දැන් අපි ගොනුවක් කියන එක දොළ පුතාලා හොඳටම දන්නවා. නේද? ගොනුවක් කියන එක දන්නවා. ගොනු බහලුම් බහලුම් කියන්නේ පුතේ දැන් ගොනු ගොනුව සුරක්ෂිත කිරීම සඳහා යොදා ගන්නවා නෑ පුතේ මේක අපි ගොනු බහලුමක් භාවිතා කරන්න හේතුව තමයි මොකද්ද පුතේ ගොනු එකක් හෝ කීපයක් ගොනු එකක් වෙන්නත් පුළුවන් හැබැයි කීපයක් වෙන්නත් පුළුවන් අපිට අර එක පොදු තැනක තියන්න දැන් දූල පුතාලා හිතන්න දූල පුතාලා
මොන හරි ගොනු තැන්පත් කර තැබීම සඳහා යොදා ගන්න ස්ථානයක් තමා පුතේ. ගොනු තැන්පත් කිරීම සඳහා ස්ථානයක් තමා. නමුත් පුතේ මේක අපි ගොනු බහලුමක් භාවිතා කරන්න ප්‍රධානම හේතුව තමා මොකක්ද? දැන් මේ ගොනු බහලුමක් කියන්නේ මොකක්ද කියන එක අපි ඉස්සෙල්ලා කතා කරමු. right? ගොනු බහලුමක් කියන්නේ අපිට ගොනු එකක්. දැන් ගොනුව කියන එක දන්නවනේ දෝල පුතාලා නේද? අපි මොනවා හරි දත්තයක් තැන්පත් කරන්නේ ගොනුවක් හැටියට. එතකොට මෙන්න මේ ගොනුව අපිට එක ගොනුවක් හෝ ගොනු කීපයක් right අපිට මෙන්න මේවා එක තැනක ගබඩා කරලා තියන්න පුළුවන් right අපි උදාහරණයක් හැටියට ගමු පුතේ මයි ගාව තියෙනවා ෆයිල් කීපයක් right මම මෙහෙම දුවල පුතාලට මේක තවටවත් පැහැදිලි කරන්නම් එතකොට මේ ෆයිල් කියන එක හැම දෙයකටම අදාළයි දැන් මේකේ මේ මයි ගාව තියෙන්නේ පුතාලට උගන්වන නෝට්ස් වගේ අත්තාපු එකක් right එතකොට මෙතන පාඩම් 3කට අදාළ නෝට්ස් ටිකක් තියෙනවා right 1 2 3ක් තියෙනවා ඒ කියන්නේ ෆයිල් 3ක් තියෙනවා අපි ෆයිල් කියන වචනේම දැන් පැහැදිලි නේද පුතේ එතකොට පුතේ දැන් මේ ෆයිල් 3 තැන් 3ක තියෙනවා කියලා හිතන්න මෙන්න මෙහෙම තැන් 3ක තියෙනවා හරි තැන් 3ක තිබුණොත් අපිට මේක එකවර හොයාගන්න අමාරුයිනේ නේද පැහැදිලි නේද දැන් එතකොට මොකද කරන්නේ පුතේ ඒ තැනට එක තැනකට ගිහිල්ලා ඒ ෆයිල් එක ගන්න වෙනවා තව තැනකට ගිහිල්ලා ඒ ෆයිල් එක ගන්න වෙනවා තව තැනකට ගිහිල්ලා අනිත් ෆයිල් එක ගන්න වෙනවා නමුත් පුතේ අපිට මේ ෆයිල් 3ම තව වැඩි වෙන්න පුළුවන් ෆයිල් කීපයක් මේ වගේ අපිට එක තැනක තබා ගන්න පුළුවන්. එතකොට මම දන්නවා පුතේ අන්න අර පාඩම් 3ට අදාළ ෆයිල්ස් ටික අන්න අර තැන තමයි තියෙන්නේ. අර අපි හිතමු ලාච්චුවක දාලා තියෙනවා කියලා මේක මොන හරි ෆයිලින් කැබිනට් එකක දාලා තියෙනවා කියලා හිතන්න. එතකොට මේ ෆයිලින් කැබිනට් එකේ අන්න අතන තියෙන්නේ අර මං අර අයියලා අක්කලාට උගන්වන 11 ශ්‍රේණිය හරි 13 ශ්‍රේණිය හරි පාඩම් වලට අදාළ ෆයිල් ටිකක් තමයි එතන තියෙන්නේ කියලා මම දන්නවා. එතකොට මේ තුනම ෆයිල් ගොඩක් තුනක් ඒ වගේ හැම දෙයක්ම මොකද්ද එක තැනක තියෙන්නේ. එතකොට මම දන්නවා එතන තියෙන්නේ කියලා. එතකොට මට එතෙන්ට ගියාම මෙන්න මේ ෆයිල් ඔක්කොම එකවර හොයාගන්න පුළුවන්. අන්න ඒ වගේ පහසුවක් තමයි පුතේ මෙන්න මේ ගොනු බහලුමකින් අපිට ලැබෙන්නේ. දුවල පුතාලට පැහැදිලිද ගොනු බහලුමක් කියන එක? එතකොට ගොනු කීපයක් තැන්පත් කරන්න පුළුවන් ස්ථානයක් තමයි ගොනු බහලුමක් කියන්නේ. එතකොට ඒකේ තියෙන ප්‍රයෝජනය මොකද්ද? ගොනු කීපයක් එකක් හෝ කීපයක් අපිට එක තැනක ගෲප් එකක් හැටියට තියන්න පුළුවන්. දැන් දුවල පුතාලා හිතන්න උපගොනු බහලුම උපගොනු බහලුමක් තියෙනවා පුතේ. හරි. එතකොට ගොනු බහලුමක් ඇතුලේ තව බහලුමක් දාලා තිබුණොත් අර ඇතුලට දාන එක උපගොනු බහලුමක් කියන එකත් වෙනවා. හරි අපි ඒ ගැන කතා කරමු. දැන් හරියට පුතේ ගොනු බහලුමකට උදාහරණයක් තමයි දුවල පුතාලාගේ පන්තියක් වගේ. දැන් 7 ශ්‍රේණියේ අපි තුමු 4 ශ්‍රේණියේ A පන්තිය. 7 ශ්‍රේණියේ B පන්තිය. එතකොට දූල පුතාලා තමයි මොකද්ද? කවුද එතකොට මේ පන්තියේ? ෆයිල් වෙන්නේ නේ. ගොනු වෙන්නේ දූල පුතාලා. හරි. දැන් එක පුතෙක් ඉන්නවා, එක දුවෙක් ඉන්නවා, තව පුතෙක් ඉන්නවා. මේ ඔක්කොම එක එක ෆයිල් වගේ. right? මේ ඔක්කොම එක පන්තියකට දැම්ම කියන්නේ මොකද්ද පුතේ? අර ෆෝල්ඩර් එකකට. එහෙම නැත්නම් ගොනු බහලුමකට දැම්මා වගේ. ගොනු බහලුම මොකද්ද? 7 ශ්‍රේණිය B. හරි. තව ගොනු බහලුමක් තමයි 7 ශ්‍රේණිය A. තව එකක් තමයි 7 ශ්‍රේණිය C. 7 ශ්‍රේණිය D. අන්න බහලුම. එතකොට පුතේ පුතාලා කොයි පන්තියේද ඉන්නේ කියන එක ලේසියෙන්ම හොයාගන්න පුළුවන් කොතනද ඉන්න තැන. ඒ ළමයා ඉන්නේ දැන් ඔන්න ටීචර් කෙනෙක් කියනවා ඒ ළමයා ඉන්නේ 7B එකේ කියනවා. ඒ ළමයා ඉන්නේ 7C එකේ කියනවා. නැත්තම් පුතාලා ඔක්කොම එක තැනක තැනින් තැන කොහෙද හිටියොත් එහෙම හොයාගන්න බෑ. පුතා කොහෙද ඉන්නේ? පුතා අනිත් එක්කෙනා කොහෙද ඉන්නේ? අරයා ඉන්නේ කොහෙද කියලා හොයන්න බෑ නේද? ඉතින් ඒක නිසා පුතේ අර වගේ කණ්ඩායම් කිරීම ෆයිල් කණ්ඩායම් කිරීමට ඒ කියන්නේ ගොනු එක ගොඩකට කණ්ඩායම් කරලා තැනක තියාගන්න පහසු කරගන්න තමයි ගොනු බහලුම කියන එක අපි භාවිතා කරන්නේ. හරි? දැන් අපි මේකට අදාළව දූල පුතාලට මම මේ කම්පියුටරේ කරන විදිය පොඩ්ඩක් පෙන්නනවා. එතකොට දූල පුතාලට හොඳට පැහැදිලි වෙයි ගොනුවක් කියන්නේ මොකද්ද? ගොනු බහලුමක් ඒක ඇතුළට අපි ගොනු දාන්නේ කොහොමද? ගොනු බහලුමක් අපි භාවිතා කරන්නේ කොහොමද? එතකොට ඊට අමතරව උපගොනු බහලුමක් අපි සබ් ෆෝල්ඩර් කියන එකක් කොහොමද භාවිතා කරන්නේ කියලා මම දූල පුතාලට පෙන්නනවා. right. අපි ඊට ඉස්සෙල්ලා දූල පුතාලා අපි ලියාගමු කොටසක් ගොනු බහලුම් පිළිබඳව. right. ගොනු බහලුම් හඳුනා ගැනීම කියලා අපි මේ මාතෘකාවට අදාළව පොඩි කොටසක් පැහැදිලි කර ගැනීමක් ලියාගමු. right. අපි ලියන්න පුතාලා පරිගණකය තුල පුතාලට නැවත කට් වෙයි නැවත හැමෝම ජොයින් වෙන්න මම යපු ලින්ක් එකකින් නැවත ජොයින් වෙන්න. right. අද ෆ්‍රී account එකකින් මේ භාවිතා කරන්න ඒක නිසා කට් වෙයි සමහරලාට. right. කට් වෙනවා නැවත ජොයින් වෙන්න. right. පරිගණකය තුල ලියමු පරිගණකය තුල